guys, welcome back my YouTube channel. ඉතින් අද මම ඇවිල්ලා තියෙන්නේ ඔයාලත් එක්ක මට ආපු gift එකක් share කරගන්න. ඉතින් මට මේක ආවේ USA වල ඉඳලා මගේ යාළුවෙක්ගෙන්. එයාගේ නම ටිෂාන්. එයාගේ මල්ලිට gift එකක් කියලා තියෙනවා ලංකාවට. ඉතින් ඒක එනවත් එක්කම මටත් ඉතින් gift එකක් කියලා තියෙනවා. ඉතින් මම ඒක අද ඔයාලත් එක්ක share කරගන්න තමයි හදන්නේ. ඒත් එක්කම කියන්න ඕනේ ස්පෙෂල් gift එකක් කියලා තියෙනවා මට Facebook gaming වලින්. මගේ page එකට. ඉතින් මම ඒකත් අද unbox කරන්න තමයි හදන්නේ. ඕකේ අපි බලමු අපිට ඇවිල්ලා තියෙන gift එකේ මොනවද තියෙන්නේ කියලා. gift එක ආවේ ඩිෂාන්ගේ මල්ලිටයි මටයි නිසා එකම box එක තමයි gift එකම ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඒ box එකෙන් මගේ gift එක මම වෙන් කරගෙන මේකට දාගත්තා. ඉතින් මම මේකේ තමයි මගෙන් ඇවිල්ලා තියෙන හැම දෙයක්ම තියෙන්නේ. මම ඉතින් box එක හැම පිටින්ම ගෙනහිල්ලා මල්ලිට දුන්නා. මගේ බඩු ටික මම මේකේ තියාගෙන. ඉතින් අපි බලමු මොනවද තියෙන්නේ කියලා මේකේ. මම ඉස්සෙල්ලාම අපි මේක පැත්තකින් තියලා මේක ගමු. ඉස්සෙල්ලාම මේක තමයි මට Facebook gaming එකෙන් හම්බෙච්ච gift එක. ඉතින් මේ මාසේ වලක් ගොඩක් අය දන්නවා මගේ birthday එක තියෙන්නේ. මම හිතනවා ඉතින් මගේ birthday එකට Facebook gaming එකෙන් හම්බෙච්ච gift එකක් මේක කියලා. අපි බලමු මේක unpack කරලා මේකේ මොනවද තියෙන්නේ කියලා. Okay guys, ඉතින් මේක unpack කරන එක තමයි ඊගාව මේක එක. හරි. Okay. ඔයාලා හිතන්නේ මොනවද තියෙන්නේ කියලාද? Okay. අපි බලමු මේකේ මොනවද තියෙන්නේ කියලා. මේකේ තියෙනවා ඉස්සලාම Facebook gaming මගේ page එකට හම්බෙච්ච t-shirts එක. මේ තියෙන t-shirt එක මේකේ Facebook gaming කියලා යාළුවෙක්ගේ logo එක ගහලා තියෙනවා. මේක black color t-shirt එකක්. මම හිතන්නේ මේ t-shirt black වලින් තමයි ඔක්කොම යාලා design කරලා තියෙන්නේ. ඉතින් මේක හරිම comfortable material එකක්. ඕනම තැනකට use කරන්න පුළුවන්. next level apparel කියලා තමයි brand එක. ඉතින් හරිම ලස්සනයි. මට නම් මාරම soft හරිම comfortable. මේකේ size එක මේකේ medium size එක මේ medium size එක මට ලොකුයි. මේ medium size එක කලින් කියන්නේ select කරලා තමයි මේක දාන්න ඕනෙලා තිබ්බේ. ඉතින් medium size එක ලොකු නිසා ඩිෂාන් ඒ කෝකටත් කියලා small size එකනොත් ඉල්ලලා තිබිලා තියෙනවා. ඉතින් මට small size එකනොත් ඒකේ ඇවිල්ලා තියෙනවා t-shirt එක. ඉතින් මේ t-shirt එක නම් මට ගානට තියෙනවා. මේක small size එක same material. හරිම ලස්සනයි. හරිම comfortable. මේක තමයි t-shirt එක. ඉතින් ඔන්න ඔය විදිහටයි t-shirts ඇවිල්ලා තියෙන්නේ. t-shirts තුනක් විතර තියෙනවා මේකේ. මට ඇවිල්ලා එක එක sizes වලින් ඊගාවට මේ cap එක මම හරිම ආසයි caps දාන්න. ඉතින් මම flight කරන වෙලාවට කෙලක්ලාට cap එක use කරනවා. ඉතින් ඒකත් Facebook gaming කියලා තමයි ඉන්නේ. ඒකත් black color cap එකක්. ඉතින් මේ t-shirt එකයි මේ cap එකයි dress කරාම මෙන්න මේ විදිහට තමයි ඔයාලට පේන්නේ ඒකේ ලස්සන. ඉතින් ඒක skirt එකකට හරි නැත්නම් trouser එකකට හරි ඕන විදිහට dress කරන්න පුළුවන්. මට මගේ live stream එක කරනකොට මට ඒක dress කරන්න පුළුවන්. ඉතින් thank you so much Facebook gaming මට මේ gift එක එව්වට. ඊට පස්සේ යාළුවා එවලා තියෙනවා Facebook gaming sticker එක. ඒක මගේ room එකේ මට ඒක අලවන්න පුළුවන්. ඊට පස්සේ මේක තමයි badge එක. එයාලා එවලා තියෙන මම මේක මෙන්න මේ විදිහට තමයි යාළුවගේ Facebook gaming badge එක එවලා තියෙන්නේ. මේක ගලවන්න මෙතන මේ metal එකක් තියෙනවා. මම දැන් මේක මේ ගලවන්න ගියොත් කැඩේද කියලා මට බයයි. ඒක නිසා මම මේක පස්සේ ගලවලා මේකේ ෆොටෝ එකක් දානවා. මේක ටිකක් බරයි. සාමාන්‍යයෙන් මේක ඔයාලට මම හිතනවා මේ විදිහට පේනවා ඇති කියලා. ඒක හරි ලස්සනයි බරයි. ඉතින් මේක මට මාර විදිහට වටිනවා. මගේ live stream එක පටන් ගන්න දැන් මගේ අවුරුදු 2ක් විතර. ඉතින් මේ අවුරුදු 2 ඇතුළත මට Facebook එකෙන් හම්බෙච්ච වටිනම gift එක තමයි මේක. ඉතින් thank you so much Facebook gaming මට මේ gift එක එවලා තිබ්බට. okay. අපි ඒක එහෙම අයින් කරලා ඊගාවට මොනවද තියෙන්නේ කියලා. ඕකේ මේකේ චොක්ලට්ස් තමයි ගොඩක් තියෙන්නේ. ඉතින් ඉස්සල්ලාම මම ගන්නම් මේක තමයි මම හිතන්නේ මේක පාටි සයිස් කියලා එවලා තියෙන්නේ. මේකේ මේ ලොකු කොට පිම්බිලා තියෙනවා. ඉතින් ඩිෂාන් එවලා තියෙන box එක එයා oil බෝතලයක් කියලා ඒක සම්පූර්ණයෙන්ම oil බෝතලේ හැලිලා. ඉතින්
ඒක නිසා ඒක පොඩ බොක්ස් එක ඩැමේජ් වෙලා තිබි. ඉතින් මම හිතන්නේ ඒක නිසා වෙන්නේ මේක මෙයා වෙලා තියෙන්නේ. ඒකට මේක අවුලක් නෑ. ඒක ඒ වල විදිහට ලස්සන තියෙන. ඉතින් දේශානන් කියන ඒක එහෙම නෙමෙයිලු තියෙනවා. ගොඩක් පිම්බිලාලු. මම නම් දන්නේ නැහැ. ඉතින් මේ ලංකාවේම කාලා නැහැ. තව එකක් තියෙනවා. තව එකක් කියලා තියෙනවා. මම PS4 games එල්ලම් කරන නිසා මට ඩිෂාන් එල්ල තියෙනවා. PS4 game එක මේක ඒක මම ඉස්සරහින් තියන්න. ඊට පස්සේ යෝගෝ වෙන්න වැඩිලා මම මේක හල්ලෙන් තියන්න. ඒකෙන් ගන්නවා. නැත්නම් ඉන්න දෙනවා. ඊට පස්සේ ආයි ස්නැක් සයිස් එකේ මිල්ක් චොක්ලට් එකක් කියලා තියෙනවා. මේ තියෙන එක. මේ චොක්ලට් එක කියන්නේ මේක ලොකු චොක්ලට් එකක් නෙමෙයි. මේක ඇතුලේ තියෙනවා. ඒක මේ. ඊට පස්සේ කිඩ්ස් කැට් එකක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා මිල්කි වේ කියලා එකක් මේ විදිහට. ඒක මේම. ඊට පස්සේ ක්‍රන්චි එක තියෙනවා මේ විදිහට. ඊට පස්සේ ලොලිපොප්ස් ඉතින් අපේ චූටි මල්ලි තමයි. එයා තමයි ලොලිපොප් කන්නේ. මං කන අඩුයි කන්නේ නැත්තේ කනවා. ඊට පස්සේ නූඩල්ස් වගේක් තියෙනවා. මේක සාමාන්‍යයෙන් අපේ ඔය මේ මැගි නූඩල්ස් තියනවා වගේ තියෙන්නේ සයිස් එක. රාමෙන් නූඩල් සුප් කියලා තියෙන. රාමෙන් එකම නෙමෙයි රාමෙන් නූඩල් සුප් කියලා තියෙනවා. මේ විදිහට තමයි පැක් එකේ තියෙන්නේ. ඉතින් වලට පේන හැටි. ඒකෙන් තියෙනවා මෙතන කීපයක්ම. ඒක මෙහෙම තියන්න. ඊට පස්සේ තියෙනවා බෝටල් එකක්. මම මේක බීලා නැහැ. කියන්නේ ෆස්ට් ටයිම් තමයි මේක ෆෘට් පන්ච් එක කියලා කිව්වේ. මේක ගහලා තියෙන්නේ ෆෘට් පන්ච් එක කියලා තමයි. මේක රෙඩ් කලර්. මේකේ ආයවල තිබ්බ බෝටල්ස් වලින් තව බ්ලූ කලර් එකයි වයිට් කලර් එකයි තිබ්බා. ඉතින් ඒක මල්ලිට දීලා එයා මේක මට දුන්නා. බීලා බලන්න ඕනේ. මේකේ මේ රස කොහොමද කියලා ටේස්ට් එක සාමාන්‍යයෙන් අපේ නෙක්ටෝ වගේ කියලා තමයි කිව්වේ. කියන්නේ පළතුරු රස තියෙන්නේ කියලා. මේක තව නූල් එකක් තියෙනවා. ඊට පස්සේ තියෙනවා කින්ඩර් ජොයි තියෙනවා මේ පැත්තෙන්. මේක ඇතුලේ තියෙනනේ මම මෙතන තියාගන්න ඒකට ලේසි. ඊට පස්සේ සැමන්ටින් මේක පැක් එකක් විදිහට තමයි ඇවිල්ලා තිබ්බේ. පස්සේ ටික කඩලා මම මේකෙන් තුනක් ගත්තා. ඉතුරු මම හිතන්නේ පහක් තියා. අටේ පැක් එකක්. ඉතුරු පහ මල්ලිට ඇරියා. මේ තුන සමන් මේක පාස්ටා හදනකොට දාන්න පුළුවන් මට. මම සාමාන්‍යයෙන් ගෙදර normally පාස්ටා හැම මේ සෑහෙන හැදෙන කෙනෙක්ට එහෙම අපි කරනවා. Finally මගේ favorite one රොචර් එක. ඒක සාමාන්‍යයෙන් මා කියන්නේ ගොඩක් අය දන්නවා මම රොචර් කන්න ටොබ්ලර් කන්න එහෙම හරිම පෙරේතයි. ආසයිරුයි පෙරේතයි. ඉතින් රොචර් එකක් අනිවාර්යෙන් ඒවලා තිබ්බා. ඩිෂාන් ඒක තමයි මේක තියෙන්නේ. ඉතින් මේක නම් කාටවත් දෙන්නේ නැහැ. මේක මගේ විතරයි. ඔය විදිහට තමයි ඉතින් මගේ gift එක තියෙන්නේ. චොක්ලට් ගොඩක් කියලා තියෙනවා. and Facebook gaming එකෙන් ඒවලා තිබිච්ච gift එකක් ඩිෂාන් යන්නේ පෙට්ටියට දාලා තමයි ඒවලා තියෙන්නේ. ඉතින් ඔය විදිහට තමයි මට හම්බුණ USA gift එක තිබ්බේ. ඉතින් මට හිතෙනවා ඔයාලත් එක්ක share කරගන්න ඕනේ කියලා. මොකද මගේ YouTube channel එකේ කලිනුත් මට gift වගේක් හම්බෙලා අපේ කවුද අපේ බීස්ට් අයියෝ gift එකක් තිබ්බා. ඒක දාලා තිබ්බා. ඊට පස්සේ අපේ channel මට gift එකක් කියලා තිබ්බා. මම ඒකේ වීඩියෝ එකකුත් දැම්මා. ඉතින් ඒවා බලපු නැති කට්ටිය ඉන්නනම් මම link description එකේ දාන්න. අනිවාර්යෙන් බලන්න. ඒ වගේ ඉතින් මේ මගේ ඩිෂාන් එවපු gift එක. ඉතින් ඒ විදිහට තමයි මගේ gift එක තියෙන්නේ. Okay guys, ඉතින් එහෙනම් මම වීඩියෝ එක එන්ඩ් කරනවා. මොකද මම මේවා තාම එකක්වත් රස බැලුවේවත් නැහැ. ඉතින් බොක්ස් එක හම්බෙලා දැන් දවස් දෙකක් විතර වීඩියෝ එකක් ගන්න ඕන නිසාම මම ඒ ටික පැත්තකින් තියලා තිබ්බා. ඉතින් මාත් බලාගෙන ඉන්නේ මේවා කියන එක රස බලන්න. මොකද මේ නූල් එක මගේ ෆස්ට් ටයිම් මේ නූල්ස් එක ෆස්ට් ටයිම් තියෙක නිසා ඒවේ රස මම කොහොමද කියලා දන්නේ නැහැ. I'm so excited මේවා රස කොහොමද කියලා බලන්න. ටී-ෂර්ට් එක ඇඳලා බලලා කොහරි යන්න ඕනේ. ඒ වගේ දේවල් තියෙන. ඉතින් මම මේවා මුකුත් කරේ නැත්තේ වීඩියෝ එක ගන්න ඕනේ නිසා. Okay guys, ඉතින් ඔය විදිහට තමයි මගේ වීඩියෝ එක තියෙන්නේ. ඉතින් ගිහිල්ලා එන්න. Thank you මගේ වීඩියෝ එක බලපු හැමෝටම. තාමත් subscribe කරලා නැති කට්ටිය අනිවාර්යෙන් subscribe කරන්න අමතක කරන්නත් එපා. like එකක් දාන්න අමතක කරන්නත් එපා. comment එකක් දාන්න ඔයාලට තව මොන වගේ වීඩියෝස් මම අරන් එන්න ඕනේ කියලා. and මගේ වීඩියෝ එකේ මොන හරි අඩුපාඩු තියෙනවා නම් ඒවත් comment එකක් දාන්න. ඊළඟ ආදරේ හැමෝටම bye.